අයිබෝන් කළ බේ ගන්න ඔගොල්ලෝ හැමෝම ටෙක්සර් එකේ YouTube channel එකකට ඉතින් මේ Python programming lesson series එකේ 28 වෙනි වීඩියෝ එක. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කතා කරා nested if කියන කොටස ගැන. ඉතින් nested if එකේදී අපි ගොඩක් දේවල් කතා කරා කලින් වීඩියෝ එකේදී. ඉතින් ඒ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න ගොඩක්ම වැදගත් වෙන දෙයක් මම කතා කරා. A level කරන අයටත් විශේෂයෙන්ම වැදගත් වෙන දෙයක් සහ ඒගොල්ලෝ පටලවා ගන්න දෙයක්. හරි ඉතින් ඒ වීඩියෝ බලන්න අමතක කරන්න එපා බැලුවේ නැත්නම් මම උඩින් කාඩ් එක දාලා තියන්නම් එහෙම නැත්නම් පහ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම් අනිවාර්යෙන්ම බලන්න. හොඳයි ඉතින් අද අපි කෝඩ් එකට යමු අද පාඩමට. ඉතින් මම ඔයගොල්ලන්ට කිව්වා අද පාඩමේදී මම කියලා දෙන්නේ මේ ලියපු කෝඩ් එක තවත් සරල විදිහකින් ලියන විදිහක් ගැන. හරි ඉතින් මම වැඩ පටන් ගන්නම්. ඉතින් අපිට පුළුවන් නේද මේ කන්ඩිෂන් එක දැන් අපි මෙතන ලිව්වේ මේ if කන්ඩිෂන් එකත් එක්ක ඒක ඇතුළෙම තවත් if කන්ඩිෂන් එකක් ලිව්වේ. ඒ කියන්නේ අපිට මේකම ලියන්න පුළුවන් ලොජිකල් ඔපරේටර්ස් පාවිච්චි කරලා. ඉතින් අපි ලොජිකල් ඔපරේටර්ස් කතා කරා මීට කලින් මම හිතන්නේ වීඩියෝ කීයද කියලා 18 නැත්නම් 19 වෙනි වීඩියෝ එකේදී 18 19 lessons වලදී මම කතා කරා ලොජිකල් ඔපරේටර්ස් ගැන if or not sorry if නෙවෙයි and or not කියන logical operators ගැන මම කතා කරා මම හිතන්නේ කීවෙනි වීඩියෝ එකද කියලා මම ඒකත් දාලා තියන්නම් description එකේ බැලුවේ නැත්නම් ඉතින් ඒ logical operators පාවිච්චි කරලා මේ වැඩේ සරල කරගන්න විදිහක් ගැන අපි බලමු. හරි ඉතින් මම මෙන්න මේ conditions දෙක අයින් කරලා දානවා මේ දෙක විතරක් දැනට මේ if දෙකත් අයින් කරලා දාන්න. හරි අපි මුලින්ම ඒ කන්ඩිෂන් එක ආලියමු. if දැන් මේ අපි දැන් ඉස්සෙල්ලා ඒ කරේ මේ ගන්න ලකුණු ප්‍රමාණය බිඳුවට වඩා විශාල වෙන්න ඕන කියලා තමයි පළවෙනි කන්ඩිෂන් එක ලිව්වේ. ඒක ඇතුළෙම ඒක එහෙම වෙනවා නේද? ඒ කියන්නේ ගන්න ලකුණු ප්‍රමාණය බිඳුවට වඩා විශාල වෙනවා නම් ඒක ඇතුළෙත් අපි තව if කන්ඩිෂන් එකක් ලිව්වා. බිඳුවට වඩා විශාල වෙනවා නම් හරි. ඒක ඇතුළේ එන්න ඕනේ. ඒ වගේම ගන්න ලකුණු ප්‍රමාණය 100ට වඩා අඩු වෙන්න ඕන කියලා. අපිට මේ දේම පුළුවන් ලොජිකල් ඔපරේටර්ස් පාවිච්චි කරලා කරගන්න. අපි පොඩ්ඩක් හිතමු. බිඳුවට වඩා විශාල වෙන්න ඕනේ. සහ 100ට වඩා අඩු වෙන්න ඕනේ. දැන් ඒකට මම විශේෂ වචනයක් උදන කිව්වා සහ කියලා. අපි ආයෙ හිතුවද මේ ගන්න ලකුණු ප්‍රමාණය බිඳුවට වඩා විශාල වෙන්නත් ඕනේ. ඒකම මේ ගන්න ලකුණු ප්‍රමාණය 100ට වඩා අඩු වෙන්නත් ඕනේ. ඒ කියන්නේ මේ කන්ඩිෂන්ස් දෙකම සත්‍ය වුණොත් නේද මට මෙන්න මේ ඇතුළේ වෙන process එක සිද්ධ වෙන්න ඕනේ. ඒ කියන්නේ ගන්න ලකුණු ප්‍රමාණය බිඳුවට වඩා වැඩි වෙන්නත් ඕනේ 100ට වඩා අඩු වෙන්නත් ඕනේ. ඒ දෙකම ඒ විදිහටම වෙනවා නම් ඒ conditions දෙකම සත්‍ය වෙනවා නම් නේද මෙන්න මේ ඇතුළේ සිද්ධ වෙන process එක වෙන්න ඕනේ. මේක මම ආයෙ කියලා දෙන්න යන්නේ නැහැ. මේක මම කලින් වීඩියෝ එකේ කතා කරා. මම ආයෙ මේක කියලා දෙන්නේ නැහැ. හරි. එතකොට දැන් මෙතනදී දැන් මේ conditions දෙකම සත්‍ය වෙන්න ඕනේ කිව්වා මෙන්න මේ process එක සිද්ධ වෙන්න. එහෙනම් මට හිතන්න පුළුවන් දැන් මේ conditions දෙකක්ම සත්‍ය වෙන්න ඕනේ මේ කරන්න වෙන්න නම්. එතකොට අපි මෙතෙන්දි පාවිච්චි කරන්නේ and gate එක and operator එක. මොකද conditions දෙකක් තියෙනවා. ওই conditions දෙකම සත්‍ය වෙන්න ඕනේ. මෙන්න මේක check වෙන්න නම්. හරි අපි ලියලා බලමු මේ කොහොමද ලියන්නේ කියලා. මුලින්ම if marks විශාල වෙන්න ඕනේ බිඳුවට වඩා. හරි. ඊළඟ කන්ඩිෂන් එක මොකද්ද? ඊළඟ කන්ඩිෂන් එක තමයි marks කියන variable එකේ තියෙන value එක 100ට වඩා අඩු වෙන්නත් ඕන. හරි. දැන් මේ conditions දෙකනේ තියෙන්නේ check කරන්න. මට පුළුවන් බොහොම සරලව මේ දෙන්න මැද්දට and කියලා දාන්න. and කියලා දැම්මම වෙන්නේ මේ if condition එක යටතේ මේ conditions දෙකම check කරලා බලනවා. මේ marks කියන variable එකේ තියෙන value එක බිඳුවට වඩා වැඩිද කියලා බලන්න කියනවා. ඒ වගේම marks කියන variable එකේ තියෙන value එක 100ට වඩා අඩුද කියලා බලන්න කියනවා. මේ දෙකම එකපාර check කරනවා. එහෙම check කළා එහෙම වෙනවා නම් මම කියනවා මෙන්න මේ process එක සිද්ධ කරන්න කියලා. ඒ කියන්නේ අර ගන්න ලකුණු ප්‍රමාණය 65ට හෝ 75ට වැඩි නම් A එකක් 65ට වැඩි නම් B එකක් 50ට වැඩි නම් C එකක් sorry 50ට නම් C එකක් 35ට වැඩි නම්
S එකක් ඔන්න ඔය වගේ චෙක් කරලා මට අවුට්පුට් එකක් දෙනවනේ. මේ කන්ඩිෂන්ස් දෙකම සත්‍ය වෙනවා නම් මට මෙන්න මේ ඇතුලේ සිද්ධ වෙන ප්‍රොසෙස් එක සිද්ධ වෙන්න ඕන. බැරි වෙලාවත් මේ කන්ඩිෂන්ස් දෙකම අසත්‍ය වෙනවා. හිතන්නකෝ. එහෙනම් මට කරන්න වෙන්නේ මේ if එකම තවත් else part එකකට යටතේ දාන්න. මේ if එකේම else එක මම ලියන්න තියෙන්නේ. මේකෙදි මම කියනවා user මේ input කරන ලකුණු ප්‍රමාණය 0ත් 100ත් අතර වෙන්න ඕන කියලා. ඉතින් මට පුළුවන් එහෙම දෙන්න marks should be 0 to 100 range should be in. හරි අපි දැන් පොඩ්ඩක් ආයි මේ කතා කරන් යමු. මෙතනදී චෙක් කරන්නේ conditions දෙකක් එකපාර චෙක් කරනවා and operator එක යටතේ. මේ condition එක සත්‍ය වෙන්නත් ඕනේ ඒකම මේ condition එක සත්‍ය වෙන්න ඕනේ. බැරි වෙලාවත් එක condition එකක් හරි false වුණොත් මෙන්න මේ else part එක run කරනවා. ඒ කියන්නේ බැරි වෙලාවත් මේ conditions දෙකෙන් එකක් හරි අසත්‍ය වුණා කියන්නේ අනිවාර්යෙන්ම එක්කෝ ලකුණු ප්‍රමාණය බිඳුවට වඩා අඩුයි එහෙම නැත්නම් බිඳුවට වඩා 100ට වඩා වැඩි කියන එකනේ else part එක run වෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ conditions දෙකම සත්‍ය වෙන්න ඕනේ. මෙන්න මේ ඇතුළේ තියෙන nested if එක run වෙන්න. හොඳයි. ඉතින් අපි දැන් මේක run කරලා බලමු. මට දැන් මේ variable තියෙන value එක ඍණ 200යි. ඍණ 200ක් ඉඳන් අපි දැන් මේක පොඩ්ඩක් check කරන් ඉමු. marks කියන දැන් මෙතනින් if condition එක check කරලා බලනවා marks විශාලය හෝ සමානයද බිඳුවට වඩා. බිඳුවට වඩා විශාල වෙන්නේ නැහැ. මොකද දැන් මෙතන තියෙන්නේ ඍණ සංඛ්‍යාවක් ඉඳන්. ඒක කියන්නේ මේ condition එක අසත්‍ය වෙනවා. ඔයාලා දන්නවා and operator එකේදී සිද්ධ වෙන්නේ conditions දෙකක් හෝ කිහිපයක් තියෙනවා නම් ඒ conditions ඔක්කොම සත්‍ය වෙන්න ඕනේ මට output එක සත්‍ය වෙන්න නම්. මම ආයි කියන්න අපි දැනට conditions දෙකක් කියලා ගමු මේක පොඩ්ඩක් සරලව තේරෙන්නත් එක්ක conditions දෙකක් තියෙනවා නම් බැරි වෙලාවත් conditions දෙකෙන් එකක් හරි false වුණොත් මට output එකත් false කියලා ලැබෙනවා. දැන් මෙතනදි වෙන්නේ ඒ දෙයම තමයි conditions දෙකක් තියෙනවා conditions දෙකෙන් එක condition එක false වෙනවා. ඒ කියන්නේ අනිවාර්යෙන්ම run කරන්න මේ else part එකේ තියෙන මෙන්න මේ කොටස print එකක් දෙනවා උඩ mark should be in 0 to 100 range කියලා. conditions දෙකම සත්‍ය වුණා නම් මෙන්න මේ ඇතුලේ තියෙන if කොටස් ටික run කරනවා. හරි අපි දැනට මේක පොඩ්ඩක් run කරලා බලමු. අපි දන්නවා output එක මොකක්ද කියලා. මට output එක එන්න ඕනේ මෙන්න මේ කොටස. හරි මම දැන් මේක run කරනවා. හරි මට output එක එනවා marks should be in 0 to 100 range කියලා. මොකද මේ variable එකේ තියෙන value එක 200යි. දැන් මෙතෙන් ඩයිල චෙක් කරලා බලනවා marks කියන variable තියෙන value එක බිඳුවට වඩා විශාල දීලා. බිඳුවට වඩා විශාල වෙන්නේ නැහැ. ඒකින්ද මට මේ else part එකේ තියෙන දෙයක් run කරනවා. හරි මම දැන් මෙතන ඍණ අයින් කළා 200 දානවා. ඒ කියන්නේ දැන් මෙතන තියෙන ධන සංඛ්‍යාවක්. මෙතනදී ආයෙ if එකක් චෙක් කරනවා බිඳුවට වඩා විශාලද කියලා. ඔව් බිඳුවට වඩා විශාලයි. එහෙනම් ඒකම තවත් චෙක් කරනවා marks කියන variable තියෙන value එක 100ට වඩා අඩුයිද කියලා. 100ට වඩා අඩු වෙන්නේ නැහැ. 100ට වඩා විශාල වෙන හින්දා මේ condition එක අසත්‍ය වෙනවා. ඒකින්ද මට මෙන්න මේ else part එක නැවත run වෙන්න ඕනේ. මම දැන් මේක run කරලා බලන්න. මේකට sign කරලා දාන්න. හරි මම දැන් මේක run කරලා බලමු output එක. ඔව් මට same output එක එන්නේ marks should be in 0 to 100 range කියලා. හරි මම දැන් මේකට සාමාන්‍ය 76ක් වගේ දෙනවා. මොන දැන් නම් සාමාන්‍යයි conditions දෙකම check කරනවා conditions දෙකම සත්‍ය වෙනවා. ඒ කියන්නේ මට මේ ඇතුළේ තියෙන nested if කොටස run වෙන්න ගන්නවා. අපි දැන් බලමු මේක run කරලා 76ක් කියන්නේ අනිවාර්යයෙන්ම ඒකක් output වෙන්න ඕනේ. හරි මට ඒ කියලා output එක ලැබිලා තියෙනවා. ඉතින් මම හිතනවා මේ කතා කරපුවට ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් තව පොඩි මේකේ implement කරන්න මේ code එක තව පොඩ්ඩක්. අපිට පුළුවන් user input එකක් දෙන්න කියලා. අපි දැන් මෙන්න මේ විදිහට දැන් මේ int කියන data type එකට cast කරන්න ඕනේ. ඒ කියන්නේ දැන් මේ අපි දැන් මෙහෙම input function එක දුන්නයි කියන්නේ මෙයා input කරගන්නේ string data එක. අන්නේ input කරන්නේ string data එක අපි convert කරගන්න ඕනේ. අපි cast කරගන්න ඕනේ integer වලට. හරි මම දැන් user prompt එකක් දෙනවා enter your marks කියලා.
හරි මෙහෙම දුන්න කියන්නේ අපේ කෝඩ් එක ෆ්ලෙක්සිබල්. ඒ කියන්නේ ඕනම ලකුණකට මෙයා ප්‍රතිචාර දක්වනවා. අපි කලින් ඕක හැදුවනම් මොකද්ද වෙන්නේ? අපි දැන් ඔන්න මේ කොටස දාලා නැහැ. මේ කොටස දාලා නැහැ. තියෙන්නේ මෙන්න මේ ටික විතරයි. මම දැන් ලකුණු එන්ටර් කරනවා ලකුණු 400ක් කියලා. ලකුණු 400ක් එන්ටර් කරුවා මම මෙයා මට අවුට්පුට් එක දෙන්නේ මට ඒකක් තියෙනවා කියලා. ඉතින් එහෙම වෙන්න බැහැනේ. අන්න ඒකට සොලියුෂන් එකක් හිතා තමයි මම කලින් වීඩියෝ එකේ අන්තිම කොටස සහ මෙන්න මේ වීඩියෝ එකේදී කතා කරේ ඒකට විසඳුමක් විදිහට. ඔන්න බලන්න දැන් අපි ලකුණු 200ක් ඉන්පුට් කරොත් මෙයා මට මැසේජ් එකක් දෙනවා marks should be in 0 to 100 කියලා. මට මෙහෙම error message එකක් දෙනවා. ගාන්ට දැන් හිතන්න 0ටත් වඩා අඩු ලකුණක් දෙනවා. එතකොට මට output එක එන්නේ මෙන්න මේ එකක්. මෙන්න මෙහෙම එකක් එන්නේ. ඊට පස්සේ මම මේ 0ට වඩා වැඩි හැබැයි 100ට වඩා අඩු සාමාන්‍ය ඇත්තම ලකුණු ප්‍රමාණය මම ඉන්පුට් කරනවා. අන්න එතකොට මේ Aද Bද Cද Sද ඒ අදාළ එක මෙයා මට output කරනවා. අපි දැන් මේක බලමු run කරමු. හරි. ඔන්න දැන් හරි මට prompt එකක් එනවා enter your marks කියලා. මම දැන් 200ක් වගේ ඉන්පුට් කරනවා. හරි මට error එකක් එනවා 0.34 ලකුණු ප්‍රමාණයක් ඉන්පුට් කරන්න කියලා. මම ආයෙ run කරා. හරි ඔන්න දැන් මම ලකුණු 68ක් වගේ සෙට් කරනවා. 68ක් වගේ දීලා 68ක් නෙවෙයි 68ක් වගේ සෙට් කරලා enter කරනවා. මට B කියලා output එකක් එනවා. හරි ඉතින් මම හිතනවා අද කතා කරේ ඕගොල්ලන්ට හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් if යටතේ කතා කරන්න ඕනේ හැම දෙයක් ගැන මම කතා කරලා ඉවරයි. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී අපි බලමු මොනවද මේ කතා කරන්න කියලා. මම ඒව කියන්නේ නැහැ. ඊළඟ වීඩියෝ එකේදී අපි හම්බ වෙමු. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න මතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන ෂෙයා කරන්න. channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න මතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු.